කොහමද? මල්ලිගේ නම මොකද්ද මල්ලි? මම ආකාශයි. ලංකාවේ කොයිද මල්ලි? ලංකාවේ අනුරාධපුර. අනුරාධපුර කොයිද? අනුරාධපුර සාලිපුර කැම්ප් එක හරි. සාලිපුර කැම්ප් එක. රයිට් ඕකේ. මල්ලි මොකද්ද අහන්න ඕනේ කිව්වනේ මල්ලි? වම දකුණ ගැන අහන්න ඕනේ කිව්වනේ. ඔය වමට කොහොම වමට හරවන්න කියන්නේ කොහොමද අරාබියෙන් කියන්නේ? වමටද? වමයි. වමට කියන්නේ මල්ලි අරාබියෙන් කියන්නේ යසාර්. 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 වමට කියන්නේ මල්ලි යසාර් කියලා. දකුණ? දකුණට කියන්නේ මල්ලි යමීන්. යමීන් කියලා. එතකොට යමීන් කියන්නේ රෝ. රෝ කියන්නේ යමීන් රෝ කියන්නේ. දැන් ඔයා වාහනේ නැග්ග පස්සේ මගෙන් ඇහුවනේ අයියේ වමටද දකුණටද කියලා. එහෙම අහන්න එපා. හැමතිස්සෙම අරබි භාෂාව නැත්තම් ඉංග්‍රීසි භාෂාව. එක්කෝ රයිට් එක්කෝ ලෙෆ්ට්. එක්කෝ යමීන් එක්කෝ යසාර් එහෙම අහන්න. U turn? Folk තහත්. Folk තහත් කියන්නේ අරාබියෙන් යූ ටර්න් වලට තමයි. හැමතිස්සෙම අරබි භාෂාව ටිකක් අල්ලගන්න වමට කියන යසාර් දකුණට කියන යමීන්. ෆෝක් තහත් කියන යූ ටර්න් හරවගෙන එන්න. කෙලින් යන්න කිව්වොත් සීදරෝ. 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 කොහොමද කියන්නේ? සීදරෝ. සීදරෝ. ආ රයිට්. දැන් තේරුණානේ? තේරුණා. දැන් මාමා බාබා පිටිපස්සෙන් වාඩි වුණා නම් කියන්නේ කොහොමද? දකුණ වම කියලා කියන්නේ නෑ. එයාට වම එන්නත් නෑ දකුණ එන්නත් නෑ. යමීන් යසාර්. යසාර්. ඒකමයි ඔයා හැමතිස්සෙම පාඩම් කරගෙන ඉන්න ඕනේ. හරිද? හරි. Good. ආ.